Hello guys, welcome to my show No Cook. Ada අපි හදන්නේ fish and papillote. Fichon papillote. එම්පාප්ලියොත් කියන්නේ ප්‍රංශය සහ ඉතාලියේ පටන් ගත්තු කැමියන් ටෙක්නික් එක. බේසිකලි මේකෙදි කරන්නේ මාළු නැත්නම් එළවලු ඒ වගේ දේ පාර්සල් එකක දාලා අවන් කරගන්නේ. මේක ඉතාම ලේසි සහ පහසු රෙසිපියක්. ඉතින් අද අපි හදන ෆිෂ් ඇන්ඩ් පාප්ලියොත් කියන්නේ මාළු. ඉතින් අපි බලමු කොහොමද මේක දාගන්නේ කියලා. මුලින්ම මේකට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස්. තෝරමාළු පෙත්තක්. ප්ලේට් එකක් තිබ්බොත් හොඳයි. කැරට් අලයක්. ලීක්ස් එකක් පාස්ලි කොළ ඉත්ත මිංචි කොළ ඉත්ත බේබි නාරංගෙඩි දෙකක් ඔලිව් තෙල් චුට්ටක් and apple juice why not අතව ලුණු ගම් මිරිසුත් ඕන obviously මුලින්ම මාළු කැල්ල ලුණු ගම් මිරිස් දමා සීසන් කරගන්න ඉන්පසු කැරට් සහ ලීක්ස් කුඩා පෙති වලට කපා ගන්න බේබි නාරංගෙඩියනොත් හීනියට පෙති දෙකක් කපා ගන්න. ඉන්පසු මිංචි කොළ කඩා One eternity later. roughly chop කරගන්න. ඒ විදිහටම පාස්ලි roughly chop කරගන්න. මේකට අනිවාර්යෙන් පාර්ච්මන්ට් පාවිච්චි කරන්න ඕනේ. තෙල් කඩදාසියක පාවිච්චි කරන්න බෑ මොකද ඒක අවන් එකට දාපුවම සමහර වෙලාවට ගිනි ගන්න පුළුවන්. ඇලුමිනියම් ෆොයිල් වගේ දෙයක් තුනක් තෝරන්න පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි එක්ස්පීරියන්ස් එකට පාර්ච්මන්ට් තමයි පාවිච්චි කරන්න ඕනේ. ඉන්පසු මුලින්ම ලීක් සහ කැරට් පාර්ච්මන්ට් එක මත එලා ගන්න. ඒ විදිහට මිංචි කොළ ඊට පස්සේ ඒ කොඩින් මාළු කැල්ල තියාගන්න. දැන් මේ මාළු කැල්ල උඩින් බේබි නාරම් පෙති අතුරාගෙන ඊට පස්සේ පාස්ලි ටිකක් ඉහගන්න. ඊට පස්සේ ඒකට උඩින් ඔලිව් ඔයිල් දාන්න. ඊට පස්සේ මේ පාර්ච්මන්ට් එකේ එක පැත්තක් විතර කැල්ල තියෙන විදිහට තුන් පැත්තකින් සීල් කරලා පාසල් එකක් හදාගන්න. ඊට පස්සේ මේ පාර්සල් එක ඇරලා තියෙන පැත්තේ ඇපල් ජූස් දාගන්න. දැන් මේ පාර්සල් එක මේ පැත්තෙන් උතුවාගෙන හොඳට සීල් කරගන්න. ඊට පස්සේ මේක oven එකට දාලා සෙල්සියස් අංශක 220ට විනාඩි 12ක් 15ක් අතර කාලයක් oven කරගන්න. අනිත් පැත්ත කියන්නේ හරි ඔක් ගන්න